යාළුවනේ, රුවන් වර්ක්ෂොප් නිෂ්පාදනය කරපු මේ මැටි පිඟන් අච්චුවක් තමයි මේක. මේකේ විශේෂත්වයක් තියෙනවා, මේ පිඟාන ගහන්නේ මගේ නෝනා. මගේ යාළුවෙක් මැටි ගෙනත් දෙනවා. අපි එයාට ගහලා අමුවෙන් තමයි මේ පිඟන් දෙන්නේ. මේක ගහලා ඉවරලා මේ දවසට 100ක් 50 100ක් තමයි මෙයා ගහගන්නේ. මේ ගහලා ඉවරලා මේක මේ කට වටේට හොඳට මේ තෙත රෙදි කෑල්ලකින් මදින්න ඕන. එතකොට මේක බිඳෙන්නේ නෑ අර බොර ගතිය ගියාම. එහෙම කරනවා නම් පිඟන් බිඳෙන්නේ නෑ. ඒ වෙන්නේ මේ අච්චු වලින් ගහන ඕනම එකක් එහෙම තමයි. මේක මේ උඩු බැලි අතට තියලා තියන්න ඕන පැය 3ක් විතර. බාගෙට සාමාන්‍ය වේළුණාම මේක ගහන්න ඕනේ මේ මුණින් අතට. මුණින් අතට ගහන්න ඕනේ සාමාන්‍ය මේකත් මේ පදමක් තියෙනවා. ඒ වේලිච්චාම පොලිෂ් කරන්න වේලෙන පදමක් තියෙනවා. ඒ පදමට මේ හරි ගියාම තමයි මදින්න ගන්නෙ. මේ තියෙන්නේ පදමට හරි ගිය ගියා නම් මදිනවා. මේක මදින්නේ මගේ නෝනා තමයි. මේ මදින මැෂින් එකත් මම රුවන් වර්ක්ෂොප් එකෙන් නිෂ්පාදනය කරපු එකක් තමයි. මේ තියෙන්නේ මේ මැදපු පිඟන්. මේවා දැන් ගෙනියන්න ලෑස්ති කරලා තියෙන ඒවා. යාළුවනේ, මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න.